ඔය ගෙදර මහරාණි. ඔය මහරාණිගේ පුතා. කියන කිසි දෙයක් අහන්න නැති රාණිගේ පුතා. මහරාණි නම් චුට්ටක් බයයි. මහරාණි කියන දෙයක් අහනවා. සිට් කිව්වම ඉඳ ගන්නවා. එයාගේ වයසත් එක්ක වෙන්නේ නැති. මීයා නම් අසරාණියා. රාණිගේ පුතා හෙනන් අසරාණියා. අපේ මහරාණි ඈ මේ නවුරි. නවුරි මහරාණි නවුරි. එයා මහරාණි නෙමෙයි. ඕම් බලන්න ගණන් ගන්න නැති කම. ගණන් ගන්නේ නෑ. ගෙදර මොන දේ වුණත් හොරෙක් පැන්නත් හොරාටත් ගාණක් නෑ. හොරාවත් ගමන් ගණන් ගන්න නෑ. හැබැයි ඕපදූප නම් මහරාණිගේ ආසම වැඩේ. රාණිගේ පුතා ඔහොම තමයි. රාණි කොහෙද? රාණිගේ පුතා එතන. ඇත්තටම නම් මෙයාගේ නවුරි. මෙයා රයිඩර්. මහරාණි කියලා තමයි අපි ආදරේට කියන්නේ. ඔව්. මේ මහරාණිගේ පුතා. ඒ නසරාණි. රයිඩර් කියන්නේ රයිඩර්. ඒ රයිඩර්. ඒ රයිඩර්. ඔව්. නෝටි රයිඩර් අපේ. නෝටි රයිඩර්. හරිම නෝටි. කියන කිසි දෙයක් අහන්නේ නෑ. කනකටවත් ගන්නෙ නැති අපේ රයිඩර්. ඔයා කියන්න මට මොකෝ? මං ඕන් ගණන් ගන්නෑ. මං යනවා. හරි ෂෝක්. හරි ෂෝක්. ඔන්න ඔහොමයි රයිඩර්ගේ හැසිරීම. පේනවද? එයා නෙමෙයි වගේ ඉන්නේ. රෙදි අදිනවා. හැමදේම කනවා. හැමදේම ඉරනවා. සපත්තු කනවා. ඔය ඔයාලගේ ගෙවල් වලත් පරණ බඩු තියෙනවා නම් මෙයාට ගෙනත් දෙන්නකෝ. ඔක්කොම ඉරලා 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 දානවා. නේ රයිඩර්? ඔව්. රයිඩර්. ඒ රයිඩර්. ඒ රයිඩර්. ඒ rider. Here. Ryder. Listen to me. Here. Ryder. Ryder. Ryder ඒ. හොර බැල්ම, හොල බැල්ම, හොල බැල්ම කියන කිසි දෙයක් අහන්න නැති නසරාණියෙක් මේ. මේ ඉන්නේ අපේ නසරාණියා. මේ ඉන්නේ අපේ නසලානියා. මේ තමයි අපේ නසනානි, නසලානි රයිඩර්. ඔව් නසලානි. නසරාණි. ඒ නසරාණි. නසලානි? කො නසරාණි රයිඩර් ඒ? කො මේ බං? නසරාණි අපේ යාළුවනේ thank you අනේ මගේ වීඩියෝ වලට ලයික් කරනවට. මං ඔයාලා හැමෝටම ආදලේ කියන්න. ආදලේ ඔව් ආදලේ..